කඳසුරිදු ගම ගම්මුදා වාසු 7 මහා ප්‍රදර්ශන භූමියේ ඉදිකොට ඇති අප මෙම රූපවාහිනී මැදිරියට අප විසින් කරනු ලැබූ ආරාධනාව පිළිගෙන අද මෙහි පැමිණ සිටින්නේ ගම්මුදා ව්‍යාපාරයේ නිර්මාතෘවරු ගරු අග්‍රාමාත්‍ය ආර් ප්‍රේමදාස මහත්මයා. අගමැතිතුමනි, අද රටේ කුඩා දරුවා පටන් බාල තරුණ මහලු කියන මේ හැම කෙනෙක්ම ගම්මුදා ව්‍යාපාරයේ පිළිබඳව පුළුල් දැනුමක් අවබෝධයක් ලබාම ආරයි. එම නිසා අප විශ්වාස කරන්නේ ගම්මුදා ව්‍යාපාරයේ පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡාවක් කිරීම අවශ්‍යයි කියලා. නමුත් අපි ඔබතුමාගේ දැනගන්නට සතුටුයි. මෙතෙක් කල් ප්‍රයත්න ගම්මුදා සම්බන්ධ උළෙල පිළිබඳව, ඒ වගේම මෙවර කතරගම පවත්වන ගම්මුදා උත්සවය පිළිබඳව අතර කිසියම් වෙනසක් ඔබතුමා දකිනවද? ගම්මුදාව වැඩපිළිවෙල පිළිබඳව ප්‍රතිවෙලා තිබෙන විශේෂ වෙනස නම්, අවුරුද්දෙන් අවුරුද්ද ජනතාව ගම්මුදාව පිළිබඳ අවබෝධය වැඩි දියුණු කර ගැනීම. ඇත්තටම ගම්මුදාව පිළිබඳව මට ආස්වාදයක් ලැබුණේ මහත්මා ගාන්ධිතුමාගේ සිතුම් පැතුම් හැදෑරීමෙන් පසුව. මම එතුමාගේ දර්ශනය පිළිගත්තේ එය මානව දයාව පිළිබඳ විශේෂ ප්‍රධානත්වයක් දීලා තිබෙන නිසයි. අපේ තුන් ලෝකාග්‍ර වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේ අපට උගන්වලා තියෙන්නේ හැම දෙයකටම සිත ප්‍රධානයි කියලා. එතකොට මේ ගම්මුදාව ව්‍යාපාරයේ ප්‍රධාන අරමුණ නම් අපේ ජනතාවගේ සිත් සතන් නිසි පරිදි හසුරුවා ගැනීම, සකස් කර ගැනීම. එනම් තමන්ට පිහිට තමන්ගෙන්ම ලබා ගන්නට ඕන. තමන් හොඳ නම් තමන්ට හොඳ ප්‍රතිඵල ලැබෙන. තමන් නරක නම් තමන්ට නරක ප්‍රතිඵල ලැබෙන. සමහර විට අපිට ඇහෙනවා, සමහර අය කියනවා, අපි කොච්චර හොඳ වුණත් අපිට නරකක්මයි සිද්ධ වෙන්නේ. එහෙම හිතන එක වැරදි. තමන් හිතන විදිහේ නරකක් සිද්ධ වුණත් ඇත්ත වශයෙන්ම ඒ නරකත් හොඳ අතට හැරෙනවා. ගම්මුදා ව්‍යාපාරයෙන් බලාපොරොත්තු වෙන්නේ දෙයාකාරයක වැඩි දියුණුවක් අපේ ජනතාව සම්බන්ධයි.